සුබ දවසක් ඔයාලා හැමෝටම ඕනේ. ඉතින් තවත් අලුත් මලු ටෙක් වීඩියෝ එකකට පිළිගන්නවා TodaytechLK YouTube channel එකෙන් ගෙන. ඉතින් අද මම වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා low end PC වල වීඩියෝ එඩිට් කරන්නේ කොහොමද VSDC වීඩියෝ එඩිට් එක use කරලා. ඉතින් මේ ගැන full tutorial වශයෙන් මේ වීඩියෝ series එකේදී මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මම මේ වගේ වීඩියෝ series එකක් කරන්න ප්‍රධානතම හේතුව තමයි YouTube platform එකට ඇවිල්ලා ඉන්න ඔයාට වීඩියෝ එඩිට් කරන්න තියෙන low end PC එකක් නම් ඒකෙදි ඔයාට ඔයා දන්නවා ඇති Adobe Premiere Pro, DaVinci Resolve, Filmora වගේ use කරන්න specs මදි. ඒ කියන්නේ ඔයාට අඩුම තරමේ preview එක බලා ගන්න. ඉතින් මෙතනදී ගොඩක්ම බලපාන්නේ rendering වලට. ඉතින් මෙතනදී ඔයාට තියෙන එකම විසඳුම තමයි VSDC වීඩියෝ එඩිට් එකට මාරු වෙන එක. ඉතින් අද මම මේ වීඩියෝ එකේදී කතා කරනවා VSDC වීඩියෝ එඩිට් එක download කරන්නේ කොහොමද? ඒ වගේම තමයි ඒක download කරලා install කරාට පස්සේ ඒක ඇතුලේ තියෙන මූලිකවම හඳුනා ගන්න ඕනේ ටික මම අද මේ වීඩියෝ එකේදී කතා කරනවා. ඉතින් ඒක තුල එන VSDC වීඩියෝ එඩිටර් සීරීස් එකත් එක්ක ඉතින් ඔයාලට මතක් කරනවා ආදරෙන් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් මේ වගේම තමයි ඔයා දැන් මේ වීඩියෝ එක බලන කෙනෙක් නම් අනිවාර්යෙන් මගේ channel එක subscribe කරලා තියාගන්න. මොකද මේ වීඩියෝ සීරීස් එක වගේම තවත් ගොඩක් වීඩියෝස් මගේ channel එකේ බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් පළවෙනි රතුපට subscribe button එක press කරන්න යමු තමයි එහා notification bell එකේ all click කරලා තියාගත්තොත් මම දාපු වීඩියෝ එක ඉක්මන notification එක මාර්ගෙන් එන්න ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට පුළුවන්කම තියෙනවා මම social media වල follow කරන්න. පල්ලෙහා description box එකේ තියෙනවා link. ඉතින් ඒවා use කරලා මාව social media follow කරලා මාත් එක්ක join වෙන්න. ඉතින් මම වැඩි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අද වීඩියෝ එකේදී. ඉතින් අපි ගිහිල්ලා බලමු වීඩියෝ එකට. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එකත් එක්ක. මුලින්ම කරන්න ඕනේ VSDC වීඩියෝ එඩිටර් එක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් ඔයා ඒකට ඔයා කරන්න ඕනේ ඔයාගේ Chrome එක හරි ඔයාගේ කම්පියුටර් එකේ තියෙන වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරගන්න. ඕපන් කරගෙන ඔයා මෙතන සර්ච් කරන්න VSDC වීඩියෝ එඩිටර් කියලා. ඉතින් මෙතනදී ඔයා සර්ච් කරලා පස්සේ ඔයාලට වෙන්න මෙතනදී පළවෙනියටම ලින්ක් එකක් download VSDC free video editor from the official website. මේ කුඩුව එක පාරක් ක්ලික් කරන්න. ඉතින් ක්ලික් කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන්කම ලැබෙනවා අපි යනවා VSDC official website එකට. මෙතනදී ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මෙතනදී පෙන්නන අපිට download video editor ඒ වගේම තමයි download video editor 32 version සහ 64 version කියලා. ඉතින් ඔයාට ඔයාගේ operating system එක මොකක්ද කියලා බලලා ඔයාට පුළුවන්කම තියෙනවා මෙතනදී ඔයාගේ video editor එක ඔයාගේ PC එකට download කරන්න. ඔයා මෙතනදී ඔයාගේ operating system එක 64 bit එහෙම නැත්නම් 32 bit කියලා දන්නේ නැත්නම් ඔයාට කරන්න තියෙනවා Windows එකයි R එකයි press කරලා ඔයා මෙතන search bar එකේ search කරන්න EXTIAG කියලා. ඔයා ඊට පස්සේ මෙතන okay කරන්න. okay කරාට පස්සේ ඔයාට මෙතනදී අලුත් window එකක් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඔයාට වෙන්න මෙතන බලා ගන්න පුළුවන්කම තියෙනවා operating system Windows 10 Pro and 64 bit version කියලා. ඉතින් ඔයාට එතනදී ඔයාට ඔයාගේ operating system එකේ version එක බලා ගන්න පුළුවන්. මම නැවතත් යනවා Chrome එකට. ඉතින් මෙතනදී ඔයාට ඔයාගේ version එක බලලා මෙතනදී ඔයාගේ download video editor කියන එක click කරන්න. ඉතින් ඔයාට මේ website එකේ මෙයාලගේ products ගොඩාක් ඔයාට බලා ගන්න පුළුවන්කම තියෙනවා වෙන්න මෙතනදී. ඉතින් මේක free video editor එකකින්ද ඔයාට video editor pro එකට යන්න පුළුවන්, screen recorder එක use කරන්න පුළුවන්, video converters තියෙනවා, audio converters කියනවා. ඉතින් මේවට මේවත් ඔයාට පාවිච්චි කරලා බලන්න පුළුවන්. හරි. ඉතින් දැන් මේක download කරන්න මොකද මේක download කරලා install කරලා තියෙන ඉඳා. ඉතින් අපි බලමු මේක download කරලා install කරාට පස්සේ අපිට මොන වගේ විදිහටද බලා ගන්න පුළුවන්කම තියෙන්නේ කියලා. ඉතින් අපි ඒ විදිහට VSDC video editor එක download කරලා install කරගත්තට පස්සේ මම දැන් මෙතනදී VSDC video editor එක මේ විදිහට open කරනවා. ඉතින් open කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තමයි loading icon එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙතනදී මම හදන්න ඕනේ settings මොනවද කියලා කියනවා පළවෙනි වීඩියෝ එකේ විදිහට. ඉතින් මෙතනදී මේ විදිහට මේක load වුණාට පස්සේ ඔයා මෙන්න මේ වගේ window එකකට ඉතින් මෙතනදී ඔයාට ඔයා පළවෙනිටම කරන්න ඕනේ ඔයා මෙතනදී
බ්ලන්ක් ප්‍රජෙක්් ඒ කියනවා මෙන්න මෙතන තියෙන ඔයා කැමතිනම් ඉස්සලා ක්‍රේඩ් ස්ලයිඩ් ෂෝ ඉම්පෝර්ට් කටෙන් වීඩියෝ කැප්ච ස්ක්‍රීන් කැප්ච ඉතින් වාට මෙතනද ස්ක්‍රීන් රෙකෝඩ්ඩක් විදිහට යූස් කරන්න පුළුවන්. ඉතින් මම දැන් මෙතනදී කතා කරන්නේ වීඩියෝ එඩිට් කරන හින්දා මම දැන් මෙතන වෙන්න මේ බ්ලැන්ක් ප්‍රොජෙක්ට් කෙනෙක් ක්ලික් කරනවා. මෙතනදී ඔයා බ්ලැන්ක් ප්‍රොජෙක්ට් කෙනෙක් ක්ලික් කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන්කම තියෙනවා වෙන්න මේ වගේ වින්ඩෝ එකක් අපිට එනවා. වෙන්න මේ වින්ඩෝ එකේදී ඔයාට ඔයාගේ ප්‍රොජෙක්ට් නේම් එක දාන්න පුළුවන්. ඒ වගේම ඔයාට කොපිරයිට් හදනවා නම් එහෙම හදන්න පුළුවන්. ඔත ඒ වගේම පබ්ලිෂර් ඩිස්ක්‍රිප්ෂන් එක වෙන්න මේ වගේ හැම දෙයක්ම වෙන්න මෙතන තියෙන උඩ බොක්ස් එක ඇතුලේ හදන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට කරන්න පුළුවන්කම තියෙනවා ඩිවයිස් එක තෝරගන්න. ඔයා මෙතනදී හදන්නේ වීඩියෝ එක වගේ YouTube එකටද Instagram එකටද Facebook එකටද ඔයාට මෙතනින් ඔයාට ෆ්‍රී කන්ෆිගර් කියන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා YouTube එකට හදන YouTube කියලා තියන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාට පිට රිසලූෂන් ගන්න බලා ගන්න පුළුවන්කම තියෙනවා. වෙන්න මෙතනදී අපිට Ultra HD 4K වෙනකන් අපිට මේකෙන් වීඩියෝ එඩිට් කරන්න පුළුවන්කම තියෙනවා. මම දැන් මෙතනදී Full HD දාගන්නවා. ඒ වගේම තමයි ෆ්‍රේම් රේට් ගානත් මෙතනදී අපිට 30 fps ඒ වගේම 60 fps වෙනකන් වැඩි කරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාට අවශ්‍ය නම් වෙන්න මෙතන තියෙන දකුණු අත පැත්තෙන් ඔයාට width එක height එක ඕන විදියට කස්ටමයිස් කරගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි background color එකත් ඔයාට වෙන්න මෙතනදී තෝරගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් එහෙම අපිට ඕන දේවල් මෙතනින් තෝරගත්තට පස්සේ ඔයා මෙතන finish කෙනෙකුට ක්ලික් කරන්න. ඉතින් වෙන්න මේ විදිහට තමයි අපිට VSDC වීඩියෝ එඩිටර් එකේ ඩිස්ප්ලේ එක එහෙම නැත්නම් අපිට පේන කොටස බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් මේක තමයි මූලික වීඩියෝ එඩිටිං කරන ස්ක්‍රීන් එක. ඉතින් මේ තියෙන්නේ අපේ වීඩියෝ ප්‍රිවිව් එක පෙන්වන තැන. ඒ වගේම තමයි වම් පැත්තෙන් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ අපේ වීඩියෝ එඩිටිං ටූල්ස් ටික. ඒ වගේම මේ තියෙන්නේ අපේ ටයිම්ලයින් වින්ඩෝ එක. ඒ වගේම තමයි මෙතනදී ඔයාට ඔයාගේ අනවශ්‍ය ටයිම් ලයින්ස් මෙතනදී එඩිට් කරගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි මේ තියෙන ස්කෝප්ස් වින්ඩෝ කියන එක. ඉතින් මම ඒ වගේ ඉස්සරහට කතා කරන්න. ඒ වගේම තමයි මේ තියෙන ප්‍රොපර්ටිස් වින්ඩෝ එක. ඉතින් මේ ප්‍රොපර්ටිස් වින්ඩෝ එකෙන් අපි එඩිට් කරන්නේ කොහොමද? ඒ ගැනත් මම කතා කරනවා. ඒ වගේම තමයි මේ වම් අත පැත්තේ බේසික් ඉෆෙක්ට් වින්ඩෝ එක. ඉතින් අපිට ඕනම කරන දෙයක් තමයි වෙන්නේ බේසික් ඉෆෙක්ට් කියන එක. ඉතින් මේ තියෙන්නේ අපේ බේසික් ඉෆෙක්ට් කියන පැනල් එක. ඉතින් ඔයාලට වෙන්න මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා කලර් ග්‍රේඩින් කියලා. ඔයා වෙන්න මේකට එකපාරක් ක්ලික් කරොත් අපේ වීඩියෝ එඩිට් එක එහෙම නැත්නම් අපි එඩිට් කරන වීඩියෝ එක කලර් ග්‍රේඩ් කරන්න පුළුවන් ක්‍රම කිහිපයක්ම වෙන්න මෙතනදී අපිට යාලා දීලා තියෙනවා. ඉතින් මේව පාවිච්චි කරන්නේ කොහොමද කියලා මම ඉස්සරහා වීඩියෝස් වලදී කතා කරනවා. ඉතින් අපි යමු ඊළඟට වෙන්න මේ උඩ තියෙන බාර් එකට. ඉතින් මේ උඩ බාර් එකේ ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා පළවෙනිම ටයිල් එකට ගියොත් ප්‍රොජෙක්ට්ස් කියලා පැනල් එකක් තියෙනවා. ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා අපිට ඕනේ කරන දේවල් මොනවද කියලා. ඉතින් දෙවෙනිට ගියොත් සීන් කියන එක කියන පස්සෙත් ඔයාලට වෙන්න මෙතනදී මොනවද කරන්න තියෙන්නේ කියලා බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ හැම දෙයක් ගැනම මම ඉස්සරහා වීඩියෝස් වලදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මෙතනදී අපිට එඩිට් කියන එක තමයි අපිට මූලිකවම ඕනේ වෙන ටයිල් එක. ඉතින් ඒ වගේම තමයි මේ තමයි VSDC වීඩියෝ එඩිට් එකේ මූලිකවම හැඳින්වීම කොහොමද අපි VSDC එක ඩවුන්ලෝඩ් කරගන්නේ. ඒ වගේම තමයි මේකේ තියෙන පැනල්ස් මොනවද, ඒ වගේම තමයි කොහොමද අපි වීඩියෝ එකක් එඩිට් කරන්න කියලා මම ඉදිරි වීඩියෝස් වලදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අප ඊළඟ වීඩියෝ එඩිටින් ටියුටෝරියල් එකකින් හම්බෙමු.